SR Sweet Recipes YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්නේ බටර් කේක් එකකටත් වඩා ලේසියෙන්ම ඒ වගේම රසට හදාගන්න පුළුවන් බනානා කේක් එකක් ගැන. විශේෂයෙන්ම ඔයාලගේ ගෙදර වැඩිපුර කෙසෙල් ගෙඩි තියෙන වෙලාවක ඒ වගේම කෙසෙල් ගෙඩි ඔක්කොම ඉදිලා අපතේ යන වෙලාවකට කෙසෙල් ගෙඩි ටික අපතේ යන නොදී මේ වගේ රසවත් බනානා කේක් එකක් හදාගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේ බනානා කේක් එක හදාගන්නේ කියලා. මේ වගේ තවත් වීඩියෝ ඩෙමොන්ස්ට්‍රේෂන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න මගේ channel එක subscribe කරන්න. මතක ඇතුව bell icon එකත් click කරන්න. ඉතින් බලමු අපිට බනානා කේක් හදන්න මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මම මෙතන අරන් තියෙනවා කෙසෙල් ගෙඩි ග්‍රෑම් 300ක්. කෝඩි කුට්ටි තමයි මම මෙතන අරන් තියෙන්නේ. කේක් පිටි ග්‍රෑම් 150ක්. ඊට පස්සේ බටර් ග්‍රෑම් 125ක් අරන් තියෙනවා. සීනි ග්‍රෑම් 125ක් මම මේක ග්‍රයින්ඩ් කරලා තමයි අරන් තියෙන්නේ. බිත්තර 3ක් අරන් තියෙනවා. මිදි වේලි මිදි ග්‍රෑම් 25ක් අරන් තියෙනවා. කජු ග්‍රෑම් 25ක් අරන් තියෙනවා. මේ දෙක අවශ්‍යම නැහැ. ඔයගලන්ට අවශ්‍ය කැම්පි නැත්නම් නොදාන්න පුළුවන්. ඊළඟට මම මෙතන අරන් තියෙනවා චොක්ලට් චිප්ස් ග්‍රෑම් 30ක්. මේකත් අවශ්‍යම නැහැ. ලුණු පිංචක්. ඊළඟට බේකින් පවුඩර් වැනිලා. අපි කේක් එක හදන්න ඉස්සෙල්ලා මුලින්ම කරන්න ඕන කේක් පැටිය ලෑස්ති කරගන්න ඕන. මේ විදිහට බේකින් ෂීට් එකක් දාලා අපි මේක ලෑස්ති කරලා තියගන්න. මේ විදිහට කේක් ට්‍රේ එක හදලා තියලා අපි කේක් එක හදන්න පටන් ගන්නවා. මම මුලින්ම කේක් පිටියකට බේකින් පවුඩර් තේ හැන්දක් දාගෙන හලා ගන්නවා. මේ විදිහට තුන් පාරක් හලා ගන්න. හරි දැන් මේක හොඳින් වහලා තියාගන්න ඕන අපි අනිත් ටික කරගන්නවා. මම දැන් බෝල් එකක් අරගෙන බටර් ටික එකතු කරගන්නවා. මම දැන් මේකට සීනි ටික එකතු කරගන්නවා. මම දැන් මේකට බිත්තර 3 එකතු කරගන්නවා. සීනි දිය වෙනකම් හොඳින් බීට් කරගන්න. අපි දැන් සීනි ටික ග්‍රයින්ඩ් කරලා ගත්ත හින්දා ඉක්මනින් බීට් කරගන්න පුළුවන්. මම දැන් කෙසෙල් ගෙඩි ටික ස්මෑෂ් කරගන්නවා. මේ විදිහට මෑෂර් එකකින් හොඳින් පොඩි කරගන්න. මේ විදිහට පොඩි කරගත් කෙසෙල් ගෙඩි ටික බටරුයි බටර් සීනි බිත්තර මිශ්‍රණයට එකතු කරගන්න. මම දැන් මේකට වැනිලා තේ හැටි භාගයක් එකතු කරගන්නවා. ලුණු පිංචකුත් එකතු කරගන්නවා. ඊළඟට අපි ගත්ත කජු ටිකයි මේක ටිකයි එකතු කරගන්නවා. ඊළඟට අපි චොක්ලට් චිප්ස් ගත්තානේ. ඒකෙන් චොක්ලට් චිප්ස් ටිකක් විතර ඉතුරු කරගෙන අපි මේකට එකතු කරගන්නවා. මොකද කේක් එක උඩින් ඉහන්න පුළුවන් වෙන ටිකක් ඉතුරු කරගන්න ඕනේ. ඊළඟට අපි බේකින් පවුඩර් දාලා හදාගත්ත ටික ටික එකතු කරලා උඩින් කලවම් කරගන්න. ටික ටික එකතු කරගෙන කලවම් කරගන්න. කේක් එක හදන අතරතුරේදී ඔයගොල්ලන්ගේ oven එක සෙල්සියස් අංශක 180ට විනාඩි 10ක් විතර ප්‍රීහීට් වෙන්න දාන්න. ඉතින් ඉතින් පිටි ටිකත් එකතු කරගන්න. හරි මම දැන් කලින් හදාගත්ත කේක් ට්‍රේ එකට මේ කේක් මිශ්‍රණය දාගන්නවා. හරි අපි දැන් මේක oven එකට දාගමු. ඉතින් අපි දැන් හදාගත්ත බනානා කේක් එක මම දැන් මේක කූලර් එකකට ගන්නවා.
හොඳට මෘදු ගතියට තියෙනවා මේ කේක් එක. මේ විදිහට කූලර් එකේ තියලා නිවෙන්න දෙන්න පුළුවන්. නිවුණාට පස්සේ මම මේ කේක් එක ට්‍රේ එකකට ගන්නවා. අපිට අවශ්‍ය නම් මේ විදිහට කෑලි කපා ගන්න පුළුවන්. මම දැන් මේක පොඩ්ඩක් ඩෙකොරේට් කරගන්නවා. මම දැන් මේකට උඩින් අයිසින් ටිකක් එහා ගන්නවා. ඔයගොල්ලන් කැමති විදිහට ඩෙකොරේට් කරගන්න පුළුවන්. මම දැන් මේක උඩින් චොක්ලට් චිප්ස් ටික මේ විදිහට එහා ගන්නවා. මම දැන් මේක මේ විදිහට කපලා පෙන්නන්නට හරිම මෘදුවට තියෙනවා. ඒ වගේම හරිම සුවඳයි. ඔයාලත් හදලා බලන්න. හරිම රසයි මේක. ඒ වගේම ඔයාලට තේරෙයි වෙළඳ පොලේ තියෙනවට වඩා තියෙන කේක් වලට වඩා ගොඩක් රසයි කියලා. මේක ඉතින් මම කෝලි කුට්ටු කෙසෙල් ගෙඩි පාවිච්චි කරාට ඔයාලට කැමති කෙසෙල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එහෙනම් ඔයාලා හදලා අපේ Facebook පිටුවටත් ෆොටෝස් එවන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.